පහුගිය දවසක මගේ උපන්දිනේ තිබ්බනේ. ඉතින් ඒකේ පුංචි වීඩියෝ කෑල්ලක් තමයි මේ තියෙන්නේ. ඉතින් මම එපා කියද්දි ගෙදර අය එකතු වෙලා මට පුංචි පාටියක් ලෑස්ති කරලා තිබ්බා. ඉතින් ඒක තමයි ඔය. ඉතින් අපි එතන මේ පවුලේ කට්ටිය එකතු වෙලා කේක් කපලා සතුටු වෙන විදිය තමයි ඔය තියෙන්නේ. ඉතින් මම නම් ටිකක් අසනීපෙන් ඉන්න නිසා මං කැමති වුණේ නෑ ඔය වැඩේට. ඒ වුණාට ඉතින් අපේ හස්බන්ඩ්ට ඕනේ වුණා මාව සතුටෙන් තියන්න, සතුටු කරන්න. ඉතින් ඒ නිසා එයා හැමෝ කට්ටියට එන්න කියලා මේ විදිහට පුංචි පාටියක් සාදයක් ලෑස්ති කරලා තිබුණා. ඉතින් ඒක තමයි මං ඔයාලට මේ විදිහට අරගෙන ආවේ. ඉතින් හස්බන්ඩ් ඇතුළු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි මාව සතුටෙන් තියන්න මේ වගේ පුංචි පුංචි දේවල් කරනවට. ඉතින් මගේ උපන්දිනයට ආපු සුබ පතපු හැමෝටම ගොඩක් ස්තුතියි කියලා තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් මෙහෙම මාව සතුටු කරපු ඔයාලටත් පුංචි හරි මැසේජ් එකකින් කමෙන්ට් එකකින් සුබ පතපු ඔයාලටත් ගොඩක් ස්තුතියි මං වෙනුවෙන් ඒ පුංචි පණිවිඩයක් තියන්න ඔයාලට හැකි වුණාට. මෙයාට ඔක්කොම ටික කවන්න. අද අන්තිම යනේ..